പൂജ്യ കഥാനായകത്വമണി നിരോഷൻ പെറ ഗറു പാർലമെൻറ്റ് മന്ത്രിത്വമായി ഇതിരിപ്പത് കറുപ്പ് യോജനാവ് മമ്മി സ്ഥിരകരണ വിശേഷം 2019 അപ്രേൽ 21 പ്രഹാരേൻ പ്രഹാരകയാൻ 8 ദിനിക് മരാഗന മരുണ ഇവകേമ ജീവിത 277 അപ്പിട്ട് അഹിമിയുണ വിദേശികയാൻ 40 ദിനിക് മരണയുടെ പത്തുണ ലമുൻ 45 ദിനിക് മരണയുടെ പത്തുണ ഇവകേമ 500 വെടി പ്രമാണയാക് പിരിസ് തുവാല ലബല അപഘാത വില അതത് വേദനാവിങ് ജീവത്തിന മേ പ്രഹാര പിലിബന്ധവ ഗറു സഭാപത്തുമണി അപ്പി ദക്കിനോ തിയറീസ് ദക്കത്തിയനു കാരണ ദക്കത്തിയനു കക് തമായി ഗോട്ടാബേ രാജപക്ഷ പ്രമുഖ രജയ ബിഹിക്കരൻ അവശ്യകരണ വെഡപിലിവല ബുദ്ധിയാംശ എക്കത്തുവല ക്രിയാത്മക കറാക്കിയന ഇക്കയാണ് മേ 2011 ഇതാ സഹറാൻ സമഗ ഹമുദാ ബുദ്ധ്യാംശ രാജ്യ ബുദ്ധ്യാംശ സംബന്ധത പവത്വ ഇവകേമ എയായ ധനം ഹിട്ടിയ മേയായ ത്രസ്തവാദീൻ ഹട്ടിയട്ട് സൂദാനം വിനവ ബോംബയാക് ഉപുറവാ ഹരള മേ രട്ടേ അഹിംസക ജനതാവകേ ജീവിത വിനാശകരന് കിയല ജാതിക ആരക്ഷാവ പിലിബന്ധവ എത്തക്കൊട്ട ഗട്ടലുവാക് ഏത്തി വിനവ മേക്കട്ട ഇടദീല അഹക ബലാഗന ഹിട്ടിയ കിയന കാരണേ രട്ടേ ജനതാവ തുല ശക്യാക് ഏത്തി വിനവ ഇതോടെ ആണ്ടുപാക്ഷ്യം കിയന കാരണയാ തമായി ഐ മേ മുസ്ലിം പിരിസക് ഗോട്ടാബേ രാജപക്ഷ മത്തുമാവ ജനാധിപതി കരന്ന് ബോംബയാ പുപുറവഗാന്ന് കിയല ഏ ഗൊല്ലോ മമ വിശ്വാസ കരണ വിധിഹട്ട് ഗോട്ടാബേ രാജപക്ഷ മഹത്യ ജനാധിപതി കരന്ന് നിമേ ബോംബെ പുപുറഗത്തേ ഏ അയ ബോംബെ പുപുറഗത്തേ ഏയാഗേ അന്തവാദി മാനസികത്വേ തുല മേ രട്ടേ അഹിംസക മിനുസു ഘാതനേ കരൻ ഹബൈ ഏകേം വാസിയ ലബാ ഗന്ന സഹ ജാതിക ആരക്ഷാവ മേ പിലിബന്ധവ പ്രശ്നയാക് ഏത്തി കരള ഏതുലിൻ ദേശപാലന വാസിയാക് ലബാ ഗന്ന മേ വർത്തമാന ആണ്ടുവ കട്ടിയുതു കരാ കിയനക തമായി അപ്പിട്ട ഹെങ്ങേന്നി ഏ വകേമ ദെവനി തിയറി ഏക തമായി ഗറു നിയോജ്യ കഥാനായകതുമനി മേ മൈത്രിപാല സിരിസേന മതിതുമാ എതുമാ തമായി മേ രട്ടേ വിധായക ജനാധിപതി സേനാധി നായക പോലീസിയ ബാർവ ഹിട്ടപു അമതിവരയ മേ ത്രസ്ത പ്രഹാരയ ലക്വനകൊട്ട എതുമാ സമഗ കട്ടിയുതു കല നിലാന്ത ജയവർദ്ധന ഏ വകേമ ബുദ്ധ്യാംശ പ്രധാനി പൂജിത ജയസുന്ദര ഹേമസിരി പ്രണാന്തു കിയന കണ്ടായ ഏ അയ ധനം ഹിട്ടിയ മേ രട്ടേ അന്തവാദി കണ്ടായമാക് ത്രസ്തവാദി കണ്ടായമാക് സംവിധാനയ വെമിൻ സിറ്റിനുവ മഹാവിനാശയാക് മേ രട്ടട കരന്ന കിയന കാരണം ഹബൈ എതുമാട്ട യഹപാലന ആണ്ടുവത്ത് എക്ക തിബുണു അർബുദത്ത് എക്ക മേ ബോംബെ പുപുറവാ ലീമട്ട അവശ്യകരണ പരിസരയ നിർമ്മാണയ കറാക്കിയ സഖയ ഏത്തിവനോ മേ രട്ടേ ജനതാവട്ട് ഏക കൊഹമദ ഏത്തിവെന്നെ ഗറു സഭാപത്തുമണി അപ്പിട മതകൈ നാലകത് സിൽവ കിയന ഏ പോലീസിയെ നിലധാരിയ തമായി മേ സഹറാൻ പിലിബന്ധവ പരീക്ഷണ കരേ സഹറാൻ അത്തടങ്കുവട ഗന്ന നീതിപതിവരയാകെ ഉപദേശ് ഗത്തെ ഗറു അധികരണയുടെ കരുണുവാർത്താ കരേ നാലകത് സിൽവ എത്തക്കൊട്ട് എക്ക പാട്ട് മേ നാമൽ കുമാര കിയന പുദ്ഗലെ അവില്ല കിയനോ മൈത്രിപാല സിരിസേന ജനാധിപതിവരയാവ് ഇവക്കട്ട ജനാധിപതിവരയാവ് മറൻ കുമാന്ത്രണയത്തിയനോ ഏ കുമാന്ത്രണയെ പ്രധാന സഹകരുവെ തമായി നാലകത് സിൽവ കിയൽ ഇട പാസ് നാലകത് സിൽവ അത്തടം കൂട ഗാൻ മേ പരീക്ഷണ സിയലുമ പരീക്ഷണ യടപത്തിനോ ഏത്തെക്കമ സഹറാണോ അത്തടം കൂട ഗണ്ണിനെ ഏട്ടഹാ സമഗാമിയോ അപ്പിട്ട മതകായി ഒക്ടോംബർ 18 ദേശപാലന കുമാന്ത്രണയെ സിദ്ധുവെനോ മേക്കത്തെക്ക ജാതിക ആരക്ഷാവ പിലിബന്ധവ അർബുദയാക് എത്തിവെനോ ഏത്തെക്കമ 2018 നവംബർ 30 മടക്കലപ്പുവേ വൗനത്യു സിദ്ധിയ ദി പോലീസ് നിലധാരീൻ ദെദനെക് മരണയുടെ പത്തെനോ ഏകത്തെക്ക മാവനെല്ല ബുദുപിലിമ വലട്ട ഹാനി കരള ഇവ വിനാശ കരണോ 2018 ഡിസംബർ മാസേ ഇവകേമ ഗറു നിയോജ്യ കഥാനകത്തുമണി അപ്പിട്ട് മതകായി വനാതുവില്ലുവേ ലക്ടോവത്തെ പുപുർണദ്രവ്യ ഹൗവനോ മേക്കത്തെക്ക തവത് സെക്കറുവാൻ 4 ദിനെ കത്തരങ്കുവട്ട ലക്കെനോ ജനുവരി 17 2019
එතකට ඊට සාපේක්ෂව අපේ හිටපු අමාත්‍ය කබීර් හෂී නැමැත්තුමාගේ සම්බන්ධී කරන ලේකම් කෙනෙක් තස්ලීම්ව ගෙදට ඇවිල්ලා වෙඩි තියෙනවා. මේවා ගැන කල්පනා කරනකොට බුද්ධ්‍යංශ, රාජ්‍ය බුද්ධ්‍යංශ, හමුදා බුද්ධ්‍යංශ මේවා ගලප ගත්තේ නැහැ කියලා අපිට අනුමාන කරන්න බෑ ගරු නියෝජ්‍ය කතානුතුමනි. ඒ වගේම විදේශ බුද්ධ්‍යංශයක් දිගින් දිගටම නිලන්ත ජයවර්ධනට දැනුම් දෙනවා මෙවැනි ප්‍රහාරයක් මේ රටේ ක්‍රියාත්මක වෙන්න නියමිතයි, මේ පිළිබඳව කටයුතු කරන්න කියලා. අප්‍රේල් 4 වෙනිදා කියනවා, අප්‍රේල් 20 වෙනිදා කියනවා, අප්‍රේල් 21 වෙනිදා කියනවා. හැබැයි ඒ පිළිබඳව ඒ අය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දැන් නියෝජ්‍ය කතානායකතුමනි, මේ රජය කියනවා 99%ක් මේ පරීක්ෂණ අවසන් කියලා. හැබැයි අපිට තියෙන ප්‍රශ්නේ තමයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මේ රටේ විධායක ජනාධිපතිවරයා බවට පත් වුණාගෙන් පස්සේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් 20 දෙනෙක් මාරු කරනවා මේ පරීක්ෂණය කරපු. එතකොට ශානි අබේසේකර ඇතුළුව මේ අයකට මාරු වීම ලබා දෙනවා. ඒකත් එක්ක මේ නිලධාරීන් තමයි ගරු සභාපතිතුමනි, නියෝජ්‍ය කතානායකතුමනි, සැකකරුවන් 136 දෙනෙක් අත්අඩංගුවට ගන්නේ. ඒකෙන් 113 දෙනෙකුට නඩු පවරනවා. මේ නිලධාරී මාරු කරාගෙන් පස්සේ කිසිදු සැකකරුවෙක් අත්අඩංගුවට ගන්නෙත් නැහැ. ඒ වගේම කිසිම පුද්ගලයෙකුට ඊට පස්සේ නඩු දාන්නෙත් නැහැ. නමුත් ඇමරිකාවේ FBI ආයතනේ ලංකාවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට IP ඇඩ්‍රස් එකක් දෙනවා. මේ IP ඇඩ්‍රස් එක පැහැදිලිවම සහරාන් එක්ක දිගින් දිගටම සම්බන්ධතා පවත්වපු දුරකථනයක්. මේ පුද්ගලයාව අත්අඩංගුවට අරගෙන ප්‍රශ්න කරන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. එතකොට හමුදා බුද්ධ්‍යංශයේ ක්‍රියාන්විතයක් කියලා රාජ්‍ය ආරක්ෂාවට මේක බලපානවා කියලා මේ නිලධාරියාව ප්‍රශ්න කිරීමෙන්, එහෙම නැත්නම් මේ සැකකරුව ප්‍රශ්න කිරීමෙන් වළක්වනවා බ්‍රිගේඩිය චූලා කොඩිතුවක්කු කියන පුද්ගලයා. එතකොට අපි අහන්නේ සහරාන් එක්ක තිබුණු සම්බන්ධතාවය මොකද්ද? මේ පුද්ගලයාට දිගින් දිගටම සහරාන්ට දුරකථන ඇමතුමන් වලින් සම්බන්ධ වෙන බුද්ධ්‍යංශ මේ නිලධාරියා. ඒ නිලධාරියා එක්ක තිබුණු සහරාන්ගේ සම්බන්ධතාවය මොකද්ද? ඇයි එහෙනම් ඒ නිලධාරියා මේ ප්‍රහාරය වළක්වා ගැනීමට කටයුතු කරේ නැත්තේ? ඒකට උත්තර දෙන්න ඕන බ්‍රිගේඩිය චූලා කොඩිතුවක්කු කියලා අපි කියනවා. ඒ වගේම ගරු නියෝජ්‍ය කතානායකතුමනි, දැන් අපි දිගින් දිගටම අහපු කතාවක් තමයි මේ සොනික් කියන කෙනා. ඉස්සෙල්ලාම ඕක කිව්වේ හරින් ප්‍රනාන්දු මැතිතුමා. නියෝජ්‍ය කතානායකතුමනි, ඔබතුමාට මතක ඇති මේ ගරු සභාවේ කළු පාට සාටකයක් එතුමා දාගෙන කිව්වා පාස්කු ඉරු දින ත්‍රස්ත ප්‍රහාරයට ලක්වෙච්ච ජනතාවට සාධාරණත්වයක් ඉෂ්ට වෙන තාක්කල් මේ කළු සහටකය ගලවන්නේ නැහැ කියලා. එතුමා තමයි කිව්වේ මේ සොනික් කියන පුද්ගලයා ගැන. එතකොට CID එක ජාතික තෞහික් ජමාත් සංවිධානයේ නියෝජිතයෙක්ව අත්අඩංගුවට ගන්නවා. එයා තමයි මාතලේ සහරාන්, එහෙම නැත්නම් පොඩි සහරාන්. මේ පොඩි සහරාන් එක්ක සම්බන්ධතා පවත්වපු නිලධාරියෙක් ඉන්නවා, පොලිස් පරීක්ෂක බණ්ඩාර. මේ පොලිස් පරීක්ෂක බණ්ඩාර තමයි සොනික් කියන්නේ. එතකොට මේ පොලිස් පරීක්ෂක බණ්ඩාරට මොකද්ද තිබුණු අවශ්‍යතාවය? මේ මාතලේ පොඩි සහරාන්, එහෙම නැත්නම් ජාතික තෞහික් ජමාත් සංවිධානයේ ඒ ත්‍රස්ත කණ්ඩායමත් එක්ක තිබුණු ගනුදෙනුව මොකද්ද? ඒ වගේම රාජ්‍ය බුද්ධි සේවයට අනුයුක්තව සිටි නිලධාරියෙක් කියලා මෙයාවත් ප්‍රශ්න කිරීම් වලින් වළක්වනවා. ඒ වළක්වන්නේ රාජ්‍ය බුද්ධි සේවයේ නියෝජ්‍ය පොලිස්පති සම්පත් ලියනගේ කියන පුද්ගලයා. එතකොට ගරු සභාපතිතුමනි, අපිට සාධාරණ සැකයක් එනවා මේ කණ්ඩායමත් එක්ක පැහැදිලිව රාජ්‍ය බුද්ධි සේවයත්, ඒ වගේම හමුදා බුද්ධ්‍යංශයත් එකතු වෙලා වැඩ කටයුතු කරා කියලා. හරි, එතකොට ඒ අනුවර්ථ නාමයෙන් හඳුන්වන මේ සොනික් තමයි කියන්නේ මාතලේ පොඩි සහරාන්ට මේ ප්‍රහාරයෙන් පස්සේ ISIS සංවිධානයට කියන්න මේ ප්‍රහාරයේ වගකීම බාර ගන්න කියලා. එතකොට අපි අහන්නේ IP බණ්ඩාරට මොකද්ද තියෙන උවමනාව? ත්‍රස්ත සංවිධානයක ක්‍රියාදාමයක් තවත් ත්‍රස්ත සංවිධානයක් බාර ගන්න කියලා බලපෑම් කරන්න කියන එක අපි අහනවා.
ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේක ගලප ගන්න හරි ලේසි පොඩි ළමෙක් තුනක් මේ සමීකරණය පැහැදිලි. ඊට පස්සේ මේ ජමීල් කියන පුද්ගලයා එයා තමයි දෙහිවල ට්‍රොපිකල් ඉන් හෝටලේ බෝම්බේ පුපුරව ගත්තේ. මට පෙර කතා කරපු නිරෝෂන් පෙර මන්තුමා කියපු ආකාරයට ජමීල්ගේ ගෙදරටත් ජමීල්ගේ අම්මගේ ගෙදරටත් බෝම්බේ පුපුරව ගන්න කලින් බුද්ධ්‍යාංශ නිලධාරීන් යනවා. එතකොට බුද්ධ්‍යාංශ නිලධාරීන් කොහොමද දැනන් හිටියේ කවුද ජමීල් කියන්නේ? එයාගේ ගේ කොහෙද තියෙන්නේ? මෙයා දැන් බෝම්බේ පුපුරව ගන්න යන්නේ කියලා ඒගොල්ලෝ දැනන් හිටියේ කොහොමද? ඒ වගේම ජමීල් යනවා ටාජ් සමුද්‍රා හෝටලේ බෝම්බේ පුපුරව ගන්න බැරි වුණාම දෙහිවල ප්‍රදේශයේ එක්තරා මේ මුස්ලිම් පල්ලියකට ඒ පල්ලියට ගියාපුවාම එතන ඉන්න නිලධාරියා එතන ඉන්න ආරක්ෂක නිලධාරියා එයා පොලිසියේ විශ්‍රාමික නිලධාරී එයා මෙයාව සැකසහිතයි මෙයාව අල්ලගෙන කතා කරනකොට මෙයා කියනවා මම බිරිඳත් එක්ක ප්‍රශ්නයක් ඇති කරගෙන මෙතෙන්ට ආවේ. එතකොට කියනවා හරියනම් බිරිඳට කෝල් එකක් ගන්න කියලා. ඒ අවස්ථාවේදී කෝල් එකක් ගන්නකොට බිරිඳ කියනවා හමුදා බුද්ධ්‍යාංශ අපේ ගෙදරට අවිල්ලා තියෙන්නේ කියලා. එතකොට මේ නිලධාරියාට මේ විශ්‍රාමික පොලිස් නිලධාරියාට මේ පෞද්ගලික ආරක්ෂක නිලධාරියාට ඒ පුද්ගලයා දුරකථනයෙන් කියන ওই මිනිස්සයාට යන්න දෙන්න කියලා. ඊට පස්සේ තමයි ජමීල් ට්‍රොපිකල් ඉන්න එකේ බෝම්බේ පුපුරව ගන්න. හැබැයි ඔබට මතක ඇති channel 4 නාලිකාවේ මේ අසාද් මවුලානා කියනවා සුරේත් සාලේ මෙයාට කෝල් කරලා දුරකථන ඇමතුමක් දීලා කිව්වා ජමීල්ව ටාජ් සමුද්‍රා හෝටලෙන් ගන්න කියලා. එතකොට මේ සියල්ලක්ම අපිට ගලප ගන්න හරි ලේසි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. මේ පුද්ගලයා පැහැදිලිවම බුද්ධ්‍යාංශත් එක්ක සම්බන්ධතාවයක් තිබුණා. ඒත් එක්කම මේ පුද්ගලයා පිළිබඳව පැහැදිලිවම සාලේ බුද්ධ්‍යාංශ ප්‍රධානිය හිටපු බුද්ධ්‍යාංශ ප්‍රධානියා දැනුත් මේ රටේ ඉහළම බුද්ධි මේ නිලධාරියෙක් හැටියට කටයුතු කරනවා. ඔවුන් මේ පිළිබඳව දැනගෙන හිටියා. ඊට අමතරව ගරු සභා නියෝජ්‍ය කතානායකතුමනි සහරා ජස්මින් කියන කාන්තාව පිළිබඳව දිගින් දිගටම අපි කතා කරා. සහරා ජස්මින් කියන කාන්තාව ගරු නියෝජ්‍ය කතානායකතුමනි එතුමිය දැනන් හිටියා මේ ප්‍රහාරය පිළිබඳවත් මේ ප්‍රහාරයේ තොරතුරු පිළිබඳවත්. එතකොට එක පැත්තකින් එතුමිය ජීවතුන් අතර ඉන්නවා කියන තහවුරුකම ලැබුණා. මොකද එතුමිය පැන යනවා ඇසින් දුටු සාක්ෂිකරුවන් හිටියා. දැන් පැහැදිලිව එතුමිය පණ පිටින් ඉන්නවා කියලා තොරතුරු තියෙද්දි තුන් වතාවක් පරීක්ෂණ කරනවා එතුමිය මැරිලා කියලා තහවුරු කරන්න. එකපාරක් කරලා මේ රිසල්ට් එක නෙගටිව් නම් දෙවෙනි වතාවක් කරන එක ප්‍රශ්නයක් නැහැ. තුන් වතාවක් කරනවා ගරු සභාපතිතුමනි. එතනින් මේක නතර වෙන්නේ නැහැ. ඊළඟ කාරණය තමයි අපි දැක්කා ගැලණි ගඟ සිද්ධිය. එතනදී පුපුරණ ද්‍රව්‍ය සහිත ලොරියක් එනවා. ඒ එන එක එන ලොරිය අප්‍රේල් 5 වෙනිදා 2019 අලුයම 3ට තමයි පොලිස් සැරයන් රත්නායක නතර කරන්නේ. 37.97.3 එතුමා නතර කරලා මේක පරීක්ෂා කරන්න හදනකොට දේශබන්දු තෙන්නකෝන් කතා කරලා කියනවා මේ ලොරියතයට යන්න දෙන්න කියලා. දැන් අපිට තියෙන ප්‍රශ්නේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි සමහර වෙලාවට දේශබන්දු තෙන්නකෝන් මැතිතුමාට තවත් කෙනෙක් කියන්න ඇති අපේ හිතවත් එක්කෙනෙක්ගේ ලොරියක් නතර කරලා තියෙනවා මේක මෙතනින් පිටමං කරන්න කියලා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඇයි දේශබන්දු තෙන්නකෝන් මහත්මයාගෙන් අහන්න නැත්තේ ඔබට කවුද අනුබල දුන්නේ ඔබෙන් කවුද ඉල්ලීම් කරේ මේ ලොරිය නිදහස් කරන්න කියන කාරණේ? ඇයි ප්‍රශ්න කරන්නේ නැත්තේ? ඒ වගේම පොලිස් සැරයන් රත්නායක මහත්මයා 2019/4/5 වෙනිදා පැය 3:10ට තොරතුරු පොතේ 333 පිටුවේ 92 ඡේදයේ මේ පිළිබඳව සටහන් කරලා තියෙනවා. ඉතින් එතුමාට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ සටහන කරලා තියෙන එක පිළිබඳව. එහෙම නැත්නම් අපි මේ පිළිබඳව දන්නේ නැහැ. ඒ වගේම මේක ඉතාමත් පැහැදිලි ගරු නියෝජ්‍ය කතානායකතුමනි හමුදා බුද්ධ්‍යාංශත් රාජ්‍ය බුද්ධ්‍යාංශත් මේ පිළිබඳව පැහැදිලි දැනුවත් වීමක් තිබුණා කියන එක අපිට මේකෙන් තහවුරු වෙනවා. ඒ විතරක් නෙමෙයි නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන ජේස නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන දැන් මෙතුමට
ගරු ශේෂ්ඨ අධිකරණයේ 6 පුද්ගල විනිසුරු මඩුල්ලක් විසින් සුදුසු විනය ක්‍රියාමාර්ග ගන්න කියලා තියෙනවා. තාමත් විනය ක්‍රියාමාර්ග අරන් නැහැ. ඒ වගේම එතුමාට එල්ල වෙලා තියෙන චෝදනාව වලට වැඩිකාරයා වෙලා රුපියල් මිලියන 75ක වන්දියක් ගෙවන්න කියලා තියෙනවා. හත් දෙයියනේ වන්දියක් ගෙවන්න කියලා තියෙන පුද්ගලෙක්ව ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කරලා තියන්න පුළුවන්. මිලියන 75ක් මිනිස්සු මැරිලා ඒ මැරිච්ච මිනිස්සුගේ පවුල් වලට මේ මිනිහා එක ගෙවලත් නැහැ. ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ විතරක් නෙමෙයි. තම නිතු තුනක් කාලයක් තියෙනවා. ජනාධිපති විමර්ශන කොමිසමේ තියෙනවා නිලන්ත ජයවර්ධනට එරෙහිව දණ්ඩ නීති සංග්‍රහයේ සුදුසු විධි විධාන යටතේ අපරාධ නඩු පැවරීමට නීතිපතිවරයා සලකා බලන්න කියලා. එහෙම වෙලත් ගරු නියෝජ්‍ය කතානායකතුමනි නැහැ. ඒ වගේම නිලන්ත ජයවර්ධන 2019 අප්‍රේල් 4 වෙනිදා ජාත්‍යන්තර බුද්ධි සේවයකින් තොරතුරක් එනවා මෙන්න මෙහෙම ප්‍රහාරයක් අපේ රටට එල්ල වෙනවා කියලා. 2019 අප්‍රේල් 19 වෙනිදා තමයි මෙයා යුද හමුදා බුද්ධ්‍යාංශ වලට මේ තොරතුරු වාර්තා කරන්නේ දින 14ක් 15ක් ගිහිල්ලා ඉවර වෙලා. එතකම් බිත්තර තඹ තඹ ඉඳලා නිලන්ත ජයවර්ධන. ඒ වගේම 20යි 21යි තමයි නිලන්ත ජයවර්ධන පූජිත ජයසුන්දරටයි හේමසිරි ප්‍රනාන්දුටයි මේවා දැනුවත් කරන්නේ. හැබැයි මතක තියාගන්න ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ පාස්කු නිදා ත්‍රස්තපාරේ එල්ල කිරීමට වසරකට පෙර තමයි සම්පූර්ණ විමර්ශන සහ ක්‍රියාන්විතයේ වගකීම නිලන්ත ජයවර්ධන බාර ගන්න. නිලන්ත ජයවර්ධන මේක සම්පූර්ණයෙන්ම තමන්ගේ අතට ගන්නවා. එහෙම වෙලා තමයි මේ ප්‍රහාරය අපේ අහිංසක මිනිස්සුට එල්ල කරලා මරලා දැම්මේ. එතකොට ගරු සභාපතිතුමනි, අපි දැන් මේක ගලපගෙන ඉවරයි. We have formulated this entire incident. ඒක නිසා මේ ගැන අපි තවදුරටත් කතා කරලා වැඩක් නැහැ. අපි කතා කරන්න ඕනේ මේ මැරිච්ච ජනතාවට සහ අපිට යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරන්නේ කොහොමද කියලා. ඒකට වැඩපිළිවෙලක් ගරු සජිත් ප්‍රේමදාස මේ රටේ ප්‍රධාන විපක්ෂ නායකතුමා සමගි ජන බලවේගය අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒ තමයි අපි කරන්න හදන්නේ ස්පෙෂල් ඉන්වෙස්ටිගේෂන් කමිෂන් එකක් අපි ස්ථාපනය කරනවා. Commission of Inquiry Act No. 17 of 1948. ඒ වගේම චයාමන් ලංකාවේ කෙනෙක් චයාමන් කෙනෙක් හැටියට පත් කරලා, ඒ වගේම 2 foreign judges, 1 foreign investigator, 2 local judge, 1 local investigator, 1 president counselor කෙනෙක් හැටියට අපි මේක පත් කරනවා. ඒ වගේම Institution of Criminal Proceeding by AG Act No. 17 of 1948 will be amended. ඒ වගේම establishment of a special court. මේ හරහා මේ රටේ අපේ මිනිස්සුන්ට වෙච්ච හානියට අපි යුක්තිය පසඳලීම සඳහා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පක්ෂයක් හැටියට අනාගත රජයක සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වය තුළ ක්‍රියාත්මක කරනවා කියන එක මම මේ අවස්ථාවේදී මතක් කර දෙනවා. ඒ වගේම මේ මරණයට පත්වෙච්ච ජනතාව වෙනුවෙන් කතෝලිකයෙක් හැටියට මගේ විශ්වාසය තුළ මම මෙන්න මේ යාඥාව තප්පරයක් කියලා මට අවසන් කරන්න දෙන්න කියන ඉල්ලීම මම කරනවා ඔබට. මොකද හේතුව මේ රටේ අහිංසක මිනිස්සු දහස් ගණනාවක් අද ඉතාමත් වේදනාවෙන් සිටින්නේ මේ පාස්කු ප්‍රහාරයට ලක්වෙච්ච ජනතාවට සාධාරණත්වයක් ඉෂ්ට වෙනකම්. එහිදී ආගම් ભેදයක් නැහැ, ಜಾති ભેදයක් නැහැ. සමස්ත රටේ ජනතාවම අද ඉතාමත් ඇඬූ කඳුලින් ඉන්නේ මේකට සාධාරණත්වයක් ඉෂ්ට වෙන්නේ. හැබැයි අපි පැහැදිලිව ගරු කතානායකතුමනි කියනවා, මේ ම්ලේච්ඡ ප්‍රහාරය කරපු මිනිස්සුන්ගේ හදවත් කතා කරනවා. මේ ම්ලේච්ඡ ප්‍රහාරය කරපු එක වෙන්න ඉඩ දුන්න මිනිස්සු ජීවත් වෙනවා. ඒ අයට මේ මිනිස්සුන්ගේ වේදනාව අඳෝනාව ඇහෙනවා ගරු සභාපතිතුමනි. ඒක නිසා අපි විශ්වාස කරන දෙවියන් වහන්සේගේ බලෙන් අනිවාර්යයෙන්ම මේ පුද්ගලයන්ව හෙළිදරව් වෙනවා. ඒ වෙන තාක්කල් මේ රටේ දේව රාජ්‍යයක් ගොඩ නැගෙනකන් අපි අනිවාර්යයෙන්ම ගරු සභාපතිතුමනි සටන් කරනවා කියන එක මතක් කර දෙමින් ඔබතුමාට මගේ ස්තුතිය පුද කරනවා. You're watching the Life Traveler Channel.